ඉතින් ඔය රොයල් ෆැමිලි එකත් එක්ක ක්ලෝස් කනෙක්ෂන් එකක් තිබුණට අනේ අපේ ඇන්ඩ්‍රු නිකන් හරියට පොඩි ළමෙක් වගේ අනේ. හැම සතියේම මට කෝල් එකක් දෙනවා. කෝල් කරලා අහනවා මමි, how are you? How is your health? ඔයාට මෙහෙන් මොනවා හරි බඩුවක් ඕන කරනවා නම් කියන්න මං එවන්නම්. මං මොනවා හරි ඉල්ලපු ගමන් ටක් ගාලා අනිත් පැත්තට කුරියර් කරලා මට එවනවා. ඒ වුණාට මං කියන්න යන්නේ නෑ අනේ මොකුත් ඒගොල්ලන්ට කරදරයිනේ. අපි එහෙම කරදර කරන්න හොඳ නෑනේ. මේ හැමතිස්සෙම මට කියනවා මට එහෙ එන්නලු එංගලන්ඩ් වලට ක්වීන් එලිසබෙත්ව මීට් කරවන්න. <laughs> එයාට පුළුවන් කිව්වා මාව එක්කන් යන්න. ඒ වුණාට අනේ මට නම් දැන් ප්ලේන් එකේ යන්න බයයි අනේ. මං ඉතින් ඔහෙ කල් දදා කල් දදා ඉන්නවා මග ඇර ඇර. මේ මැඩම් ඔය මේ ක්වීන් එලිසබෙත් කියන්නේ මේ එලිසබෙත් මහරැජින නේද? ඔව්. ක්වීන් කියන්නේ රැජිනනේ. ඉතින් එයා මැරිලානේ. අනේ ඔව් සොරි මට වැරදුනා අනේ. අර හැමතිස්සෙම කියලා කියලා මට ඒ නමම තමයි කියවෙන්නේ. මේ කිං චාල්ස්. අන්න සබ්මල් මහත්තයා..